Newtecwork YouTube channel එක විසින් ගෙන තවත් එක වීඩියෝ එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ Tamanටම කියලා වීඩියෝ ක්ලිප් එකක් හදාගන්න විදිය. ඉතින් අපි මේ වීඩියෝ එකට යන්න කලින් මම ඔයගොල්ලන්ට මතක් කරනවා Newtecwork YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ like කරන්න. ඔයාගේ යාළුවන්ටත් බය share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි එහෙනම් යාළුවෝ මුලින්ම ඔයගොල්ලෝ Google එක open කරගන්න. open කරගත්තාම ඒකේ search කරන්න clip maker 3 කියලා clip maker 3 කියලා search කළාම එනවා Panzoid කියලා. ඉතින් මේක click කරන්න. click කරාම එනවා එක එක විදිහේ backgrounds ටිකක් වගේ වීඩියෝ ටිකක්. ඉතින් මේකේ පුළුවන් ඔයාට කැමති විදිහට තමන්ගේ වීඩියෝ clip එක හදාගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පුළුවන් මේකේ කැමති ඒවා තෝරගන්න. මෙතන තියෙනවා more creations. ඒක ගියාම ඔයාලට පේනවා තව ගොඩක් ඒවා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එක වීඩියෝ එකක් ක්ලික් කරලා තමයි edit කරන්න. ඉතින් මේකක් පෙන්නන්න. Kalla object කියලා පස්සේ තියෙනවා sense basics camera effects objects කියන එකට යන්න. objects කියන කියාර පස්සේ අපිට ඔයාලට viewer කියලා name කියලා එකක් තියෙනවා. ඉතින් මේකේ viewer කියලා මෙතනට ඔයාලට පුළුවන් කැමති නමක් දෙන්න. මම මගේ channel එකේ නම දෙනවා. ඊට පස්සේ enter එකපුවාම එතන SL කියලා වැටෙනවා. ඉතින් මෙතනත් වෙනස් කරන්න ඕනේ මේ මොකද මේක 3D name එකක් හින්දා. දැන් බලා ගන්න පුළුවන් මෙතන උඩ SL කියලා වැටුණා. ඊට පස්සේ name කියන එකත් අපි වෙනස් කරගමු. ඉතින් එතන Newtecwork එක දීලා එහෙම දුන්නා. දැන් එතන Newtecwork එක දුන්නාට පස්සේ මේකේ අකෝ ටිකක් ලොකු වෙටිනා ඔයාලට පුළුවන් මේක size එක වෙනස් කරගන්න. හරි size එක දෙන්න පුළුවන්. එන්න පොඩි වෙනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න මේක දෙකේම වෙනස් කරන්න ඕනේ. ඒක නැත්තම් මේක සම්පූර්ණයෙන් වෙන්නේ නැහැ. video clip එක හදලා ඉවරයි. play කරන්න ඕනේ. ඉතින් මේකට දැන් අපි මේක දැන් සින්දුවක් වුණා ඔයාලට audio file දාලා කැමති දෙයක් download option දෙක වෙනස් කරගන්න. එතන start video reading කියලා දෙනවා. ඉතින් දැන් මේක process වෙලා ඉවරයි. අපිට පුළුවන් ඔන්න return to edit. එහෙම නැත්නම් download your video. ඉතින් මම download කරනවා මොකද මට edit කරන්න දෙන්නේ නැහැ.
ඉතින් ඩවුන්ලෝඩ් කරලා තියෙන thank you for using Panzoid කියලා දෙනවා. ඊට පස්සේ ටික වෙලාවකින් පස්සේ මේක ඩවුන්ලෝඩ් වෙනවා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙන්න ඩවුන්ලෝඩ් වෙනවා. හරි තප්පර 3කින් හරි මෙතෙන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපි වීඩියෝ එක බලමු. මේ වීඩියෝ ඉතින් ඔක මේ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ